නංගි, අර බ්‍රයිඩල්ව ඩ්‍රෙස් කරලා ගත්ත ෆොටෝස් ටික හරි නෑ අනේ. මේව Facebook එකට දාන්න බෑ දැන්. ඔව් අක්කේ, මාත් දැක්කා. ඉක්මනින්ම ඔයාට හොඳ ෆෝන් එකක් ගන්න වෙයි. ඔව් ඒක හරි. කොහෙන්ද ගත්තේ? මටත් අලුතින් ෆෝන් එකක් ගන්න බලන්න ඕනේ. ඔව් අක්කේ, මම නම් මේක ගත්තේ අපේ ටවුන් එකෙන්. නොච්චියාගම ස්මාර්ට් මොබයිල් එකෙන්. YouTube එකෙන් මාත් එයාගේ වීඩියෝ දැකලා තියෙනවා. ඔව් අක්කේ, එයාලා ළඟ Apple phone, ඒ වගේම ලැප්ටොප් එහෙමත් තියෙනවා. එයාලා ෆෝන් ගෙවන්නත් දෙනවනේ. මාත් බැලුවේ ගන්න එකේ හොඳම ෆෝන් එකක් ගන්න තමා. එහෙනම් මට නොච්චියාගමට ගියා නම් හොඳ ෆෝන් එකක් අරන් එන්න පුළුවන් නේද? එයාලගේ අලුත් බ්‍රාන්ච් එක දැන් අනුරාධපුර විදුලි බල මණ්ඩලයේ ඉස්සරහ හරස් පාරේ ඕපන් කරානේ. අක්කට අනුරාධපුර බ්‍රාන්ච් එකෙන්ම හොඳ ෆෝන් එකක් ගන්න පුළුවන්. වාව්. එහෙනම් දැන් අනුරාධපුර ඉන්න අයටත් හොඳම ෆෝන් එකක් ගන්න නොච්චියාගමටම යන්න ඕනේ නෑ. අපිත් අදම අලුත් බ්‍රාන්ච් එකට ගිහින් හොඳ ෆෝන් එකක් ගමු. මේ තමයි අපේ අලුතින්ම ඕපන් කරපු ස්මාර්ට් මොබයිල් ඔන්ලයින් ස්ටෝර් එක. දැන් ඔයාගේ අවශ්‍යතාවය අනුව හොඳම වර්ගයේ මොබයිල් ෆෝන්, ඒ වගේම ලැප්ටොප් දැන් එකම තැනින් ටික ටික ගෙවන්න ගන්න පුළුවන්. ඔයා අනුරාධපුර අවට නම් අදම එන්න විදුලි බල මණ්ඩලය ඉස්සරහා ෂාන් මොබයිල් එක ළඟ හරස් පාරේ තියෙන අලුතින්ම ඕපන් කරපු ස්මාර්ට් මොබයිල් ඔන්ලයින් ස්ටෝර් එකට. ඔහෙම නැත්තම් කෑෂ් ඔන් ඩෙලිවරිත් එක්ක ඔයා ලංකාවේ කොහෙ හිටියත් දවස් දෙකෙන් ඔයාගේ ෆෝන් එක අපි එවනවා ඔයාගේ ළඟටම. ඔහෙනම් මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාලා හෝ කෝල් කරලා වැඩි විස්තර දැනගන්න.